යාළුවේ මම පොඩ්ඩක් මම ප්ලේ කරන්න ගත්තා. මට කමිෂන් දෙකක් ඇවිල්ලා තිබ්බ. මම ඒ දෙක මේ ගේම් එකටම දාලා ඉවරලා ප්ලේ කරන්න කියලා බැලුවා. ඉතින් පොඩි ප්‍රමාණයක් ප්ලේ කරලා ඉවරලා බලමු මට මොකද වෙන්නේ කියලා එන. දැන් ඔයාලා ගොඩක් දෙනා මේක ගැන දන්නවා විස්තර. ඉතින් තව ඔයාලට පොඩි ට්‍රික්ස් ටිකක් තියෙනවා. ඒව තමයි මම සැරින් සැරේ කියන්නේ. ඉතින් ඒව ෆලෝ කරන්න. ඒව ගොඩක් දුරට ඒවත් එක්ක වැඩ කරොත් ඔයාලට මේකෙන් සාමාන්‍යයෙන් වෙනද ලොස්ට් වුණා නම් ඊට වඩා ඉන්කම් එකක් ගන්න අනිවාර්යයෙන්ම පුළුවන් වෙනවා. ඉතින් මම ඒක කරන්න නිසා කියන්නේ. ඉතින් ඒක 100%ක්ම හැම වෙලේම හරි කියන්නෙත් නෑ. මම කොයිම වෙලාවක කොයි වීඩියෝ එකක් විදිහත් ඉතින් ඒව සාපේක්ෂයි. අනිත් එක ඒක ඔයාගේ අතෙත් තමයි තියෙන්නේ. ඉතින් ඒ වලටත් වැඩ කරොත් ඔයා වෙනදට වඩා අනිවාර්යෙන් මේකෙන් හොඳ ගාණක් දවසකට විත්ඩ්‍රෝවල් ගන්න පුළුවන්. මම මේකෙන් අද දවසෙත් විත්ඩ්‍රෝවල් 3ක් විතර ගත්තා. ඉතින් 5 USDT ගත්තා. අතුම් පාරක්. ඉතින් දැන් කොහොමත් මට මේ ගේම් එක ප්ලේ කරන්න කරා කියන්නේ ලොස්ට් එකක් තමයි වෙන්නේ. ඉතින් මම මේක මගේ කමිෂන් එකේ ඇඩ් වුණ යාළුවෝ වෙනුවෙන් ඇඩ් වුණ දෙක දාලා තමයි මම මේ නිකන් ප්ලේ කරන්න ගත්තේ. මං හිතන්නේ මේක හොඳම විදිය මම මේකට තව USDT දෙකක් හෝ තුනක් ඩිපොසිට් කරලා මේ දෙකත් එක්කම විත්ඩ්‍රෝවල් ගන්න එක. ඉතින් මම අර ඔයාලට පොඩි වීඩියෝ එකක් අරන් එන්න ඕන්ට තමයි මේ අරන් ආවේ. මේ ටයිම් එකත් සාමාන්‍යයෙන් වෙනදට වඩා වෙන වෙලාවල් වලට වඩා ටිකක් හොඳයි ගේම් එක ප්ලේ කරනවා නම්. ඉතින් 2.50ක් වෙලා අපි එකෙන් වගේ බැට් එකට දාලා බැට් එකක් දාලා බලමු මොකද වෙන්නේ කියලා. මට මේ වෙලාව කොහොමත්ම ෂුවර් නෑ. නමුත් ඉතින් ඔයාලා වෙනුවෙන් මේක ටිකක් හරි ප්ලේ කරන්න බලාපොරොත්තු වෙනවා. ඔන්න යාළුවනේ දැන් 3ක් වුණා. ඉතින් ඔයාලට මම කිව්වා වගේ වැඩි ඔයා මේකෙන් earn කරන්න ගිහිල්ලා ඔයා lost එකකට යන්න එපා. ඉතින් ඔයාට මේ 3ත් වටිනවා නම් ඔයාට තියෙන්නේ මේකට දැන් ඔයා ගාව තියෙනවා නම් USDT ඔයා එන්න මේ ගේම් එකේ හෝම් පේජ් එකට ඇවිල්ලා top up එකට ගිහිල්ලා 2 USDT top up කරන්න. ඉතින් මට අර කමිෂන් එකටත් වඩා තව ඩොලර් එකක් එකතු වෙනවනේ. ඒකයි මම ප්ලේ කරේ. මම මේක තව ටිකක් හිමීට ගැහුවා නම් මම මේකෙන්ම 5කට යනවා. මට දැන් අර ඔයාලට වීඩියෝ එකක් පොඩි දාන්න කියලා හිතුණා. ඒක නිසායි මේක කරේ. යාළුවෙකුත් දැන් විත්ඩ්‍රෝවල් අරන් තිබ්බ වෙලාව නිසා. ඉතින් මම Binance wallet එකට එන්න. ඊට පස්සේ මම මේක pay ගිහිල්ලා send up ගිහිල්ලා pay ID එක ආපහු මම copy කරන් ආපෙක මෙතනට paste කරලා continue කරනවා. continue කරලා මේ found in wallet වලට ගිහිල්ලා නැත්නම් වගේ පෙන්නන wallet එකට ගිහිල්ලා මම මෙතනට 2යි කියලා දීලා continue කරනවා. ඊට පස්සේ මම මේක confirm කියන තැන click කරනවා ආපහු. ඉතින් දැන් ඔක්කොම මේ දේවල් කියන්න දෙයක් නැහැ. යාළුවෝ හැමෝම දන්නවා. මේ වගේ confirm කරද්දී වගේ පාස්කෝඩ් එක ඉල්ලුවොත් ඔයා pay ID එක හදන්න දීපු මේ පාස්කෝඩ් එක දෙන්න දීලා ඕකේ කරන්න. ඊට පස්සේ මේක ඩන් කරන්න. ආයි අපි එමු මේ page එකට. සාමාන්‍යයෙන් විනාඩියකින් විතර යද්දි මේක redeem වෙනවා. මේ top up වෙනවා. ඉතින් අපි බලමු. තාම නැහැ. ඉතින් මම තව එකපාරක් වගේ මේක play කරන්න. දැක්කනේ යාළුවනේ පොඩ්ඩක් ස්ටක් වෙලා තමයි ඕපන් වෙන්නේ. ඉතින් ඒ කියන්නේ මේක ලොස්ට් එකක්ම තමයි වෙන්නේ. දැන් දැක්කනේ 5යි 6ක් වෙලා. ඉතින් ඒ දෙක ශනික විනාඩියෙම මේ wallet එකට මේ ගේම් එකට අප්ලෝඩ් වෙනවා. ඉතින් top up වෙනවා. ඉතින් මේක හරිම fast withdrawal deposit දෙකම. ඉතින් මම එකපාර දැන් මේකෙන් 5 USDT ම withdrawal කරනවා. මෙතන withdrawal කියන තැන click කරන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේ මෙතන 5 USD select කරා. මෙතන submit කරා. ඉතින් යාළුවනේ සාමාන්‍යයෙන් මෙයාලා ඩොලර් 5ක් withdrawal එක දෙන්න ඩොලර් 730ක් වගේ තමයි කමිෂන් එක කපාගන්නේ. ඉතින් ඔයාගේ wallet එකට ඩොලර් 4යි 770ක් ඉතින් එනවා. ඊට පස්සේ මේක බෑක් කරන්න තියෙන්නේ. ඉතින්
මේකයි මෙච්චර ඔයාලට කියන්නේ දේවල්. ඉතින් ඔයාලට මේකෙන් හොයාගන්න පුළුවන් විදි තියෙනවා. තව විදි තියෙනවා. ඉතින් ඒවත් මම අනිත් වීඩියෝ වල කතා කරා. ඉතින් මේ හැම එකම ඔයා try කරන්න. මේක ඉන්න ගමන් මෙයාලගේ මේ redeem codes දෙනවා. මේ මෙතන message එකක් එනවා නේද up to 7.77 game balance කියලා. ඉතින් ඔයාට මේකට අප්ලෝඩ් කරන්න. ඉතින් මෙතනින් ගිහිල්ලා Facebook එකට හොඳ post එකක් මේකෙන් ඔයා හොඳට earn කරනවා නම් ඉතින් ඒකට reward එකක් හම්බෙන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාගේ referral share කරලා referral දවස් දැන් නම් මේක හෙටින් ඉවර වෙයි. දවස් 4ක් ඇතුළතදී referral 3 දෙනෙක් share වුණොත් ඔයාලට ඩොලර් 2ක් හම්බ වෙනවා. 4 දෙනෙක් වුණොත් ඩොලර් 1ක් හම්බ වෙනවා. 3 දෙනෙක් නම් ඉතින් 4 දෙනෙක් නම් ඩොලර් 4ක් හම්බ වෙනවා. 9 දෙනෙක් නම් ඩොලර් 5ක් හම්බ වෙනවා. ඉතින් එතන දැන් පේනවනේ ඔයාලට වීඩියෝ එකේදීම බලන් ඉද්දි මගේ Binance wallet එකට මේක withdrawal එක ආවා. ඉතින් ඒකයි මේකේ තියෙන හොඳම දේ. ඉතින් වැඩි වෙලාවක් යන්නේ නැහැ. ඉඳලා හිටලා දවසක තමයි විනාඩි 5ක් 10ක් 15ක් විතර ගත වෙන්නේ. උඩරිම විනාඩි 15යි. එහෙම වුණත් ඔයාට මෙයාලත් එක්ක chat කරොත් අනිවාර්යෙන් ඒ transaction එක කරගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් හොඳ online earning system එකක්. ඉතින් මේක ගොඩක් කල් මෙයාලා ගෙනියන්න බලාපොරොත්තු වෙනවා. මේ site එක අලුත් කර දේවල් ඔයාලට අලුත් විදියට දෙන්න යාලා හැම වෙලෙම බලාපොරොත්තු වෙනවා. දැන් මේක කලින් මුලින්ම අපි රෙජිස්ටර් වෙනවට වඩා ගොඩක්ම වෙනස් දැන් ගේම් එක. ඉතින් ගොඩක් ඔප්ෂන් ඇවිල්ලා ගොඩක් බෙනිෆිට්ස් ඇවිල්ලා. ඉතින් ඒකත් එක්ක මේ ගේම් එක එයාලටත් ගොඩක් මේ ගේම් එකෙන් එයාලා සෑහෙන්න මං හිතන්නේ ප්‍රොෆිට් ඇති. ඉතින් ඒ නිසා මේ සයිට් එක අනිවාර්යෙන් දිගටම අරන් යයි. මෙයාලගේ තව සයිට් වගේක් එන්නත් තියෙනවා කියලා ඉතින් කිව්වා. ඉතින් අපි අනිවාර්යෙන් ඒවලටත් රෙජිස්ටර් වෙමු. ඉතින් මේ Binance wallet එකත් එක්ක බයින් වෙලා ජොයින් වෙලා තියෙන නිසා කිසිම බයක් වෙන්න දෙයක් නැහැ. මේවා ස්කෑම් වෙන්නෙත් නැහැ. ඔයාලට අනික දවස ගානේ withdrawal ගන්න පුළුවන්. ඉතින් ඒ chance එක නැති කරගන්න එපා. යාළුවෝ හැමෝම මගේ link එකෙන් register වුණොත් ඔයාලට මේ game එකට පළවෙනි පාරට top up කරන්න ඕන USDT එකත් මම දෙනවා. ඉතින් ඒකත් ඔයාලට ලොකු chance එකක්. මොකද අලුතෙන් e-money කරන්න set වුණ කෙනෙක්ට නැත්තම් USDT නැහනේ. ඉතින් ඒක නිසා තමයි තීරණය කරේ මගේ referral link එකෙන් ගිහිල්ලා හරියටම පළවෙනි පාර register වුණොත් මේ game එකට ඊට පස්සේ Binance wallet එක bind කරාට පස්සේ යාට මම check කරලා මට screenshot එවුවම මම එයාට USDT එකක් දෙනවා. ඉතින් එහෙම වුණාන් පස්සේ USDT එකෙන් ඔයාට USDT 10ක් 20ක් වුණත් ඔයාගේ වාසනාවත් එක්ක earn කරගන්න පුළුවන්, withdrawal ගන්න පුළුවන්. ඉතින් අපි හමු වෙමු අලුත් වීඩියෝ එකකින්. මේ වීඩියෝ එක ටිකක් කලබලෙන් කරේ මේ ඔයාලට පොඩි හරි ගේම් එක play කරන්න විදිය තව පොඩි tricks එකක් එක්ක මේකෙන් කොහොමද අපි withdrawal එකක් ගන්න කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ මේ promo කියන එකට ගියොත් එහෙම දැනට මගේ total invites ලා ඉන්නවා 208ක්. ඉතින් VIP players ලා 25ක් ඉන්නවා. අද දවසට 5 දෙනෙක් VIP වුණා. ඉතින් ඔයාලට ගොඩක් ස්තුතියි මාත් එක්ක දිගටම ඉන්න. දැන් ලොකු support එකක් ඔයාලගෙන් මට හම්බෙනවා. අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්න. subscribe කරලා තියාගත්තොත් ඔයාලට පාඩු වෙන්නේ නැහැ. ඉතින් ඔයා වීඩියෝ එකක් බැලුවම ඒ වීඩියෝ එක බැලුවා කියලා මට තේරෙන්න නම් views වලින් මට බෑ මගේ යාළුවෙක් බැලුවා කියලා තේරුම් ගන්න. ඉතින් ඒකට පල්ලෙහා comment section එකෙන් comment එකක් දාගෙන යන්න. ඉතින් ඒක ඔයාලට පොඩි වෙලාවක් යන්නේ විනාඩියක්වත් යන්නේ නැහැ. ඉතින් තප්පර 30ක් වගේ යන්නේ. කම්මැලි වෙන්නේ නැතුව අනිවාර්යෙන් comment section එකේ comment එකක් දාන්න. එහෙනම් හැමෝටම ජය වේවා.